ආණ්ඩුවට කියපු දෙයක් ආණ්ඩුවට බනිනව නෙමෙයි කොඩිය අතට ගද්දී ඒක මාරම සතුටක් සහ ඒක මාර ආඩම්බරයක් වෙදින්නේ නැහැ මම පරාජය වුණා ලස්සන වෙන්න සුදු වෙන්න ඕනේ two brown girls සුදු අය අතර අපි දෙන්න අද ස්ටේජ් එකේ ඉන්නේ කියලා එයා මට කියනවා සුදු වෙන එක පිස්සුවක් වෙලා කියන්නේ සුදු කියන්නේ මම කියනවා වුණෝ වගේ කියලා. මගේ ඔක්කොම නැචරල්. මගේ බඩේ තනිකර ස්ට්‍රෙච් මාක් තියෙනවා. මම කොහොමත් මස් මාළු කන්න. හලු ස්කින් එක තියෙන අය TikTok කරයි. එහෙම කියලා අපි හිතුවේ ගොඩක්යි මම ඉංග්‍රීසි කතා කරන එක ගැන කතා කරලා. Think Next Levels අපේ ප්‍රෝග්‍රෑම් එක. ඉතින් අපි මේ ප්‍රෝග්‍රෑම් එකේ කතා කරන්නේ ලංකාවේ චරිත ජාත්‍යන්තරයේ ජයගත්ත හැටි. ඒ වගේම ඒගොල්ලන්ගෙන් අපේ ජීවිතවල වලට ගන්න පුළුවන් දේවල් මොනවද කියන එක. අද බොහොම විශේෂී දවසක් විශේෂයෙන්ම කාන්තාවන්ට මොකද අද ලෝක කාන්තා දිනය. ඉතින් කාන්තා දිනේ අපිත් එක්ක ඉන්න සුවිශේෂී චරිතයක්. බොහොම ආඩම්බරෙන් තමයි අද මමත් මෙතන ඉන්නේ. හේතුව මොකද ලෝකේ සුන්දරතම කාන්තාවන්ගෙන් එක්කෙනෙක් අපි සතුයි. ඉතින් Miss Sri Lanka for Miss World 2025 කිරුල first runner up අපිත් එක්ක ඉන්නවා ඉෂාදි අමන්දා. ඉතින් ඇය ලෝකයක් ආදරය කරනවා රටක් ආදරය කරනවා පළවෙනි අපේ ප්‍රෝග්‍රෑම් එකේ මම පළවෙනි ප්‍රශ්නේ විදිහට ඉෂාදි වගේ අහන්න කැමතියි කොහොමද ඔබේ පටන් ගැනීම පටන් ගැනීම කියන්නේ මේ බියුටි පැජන්ට් වලටද නැත්නම් හැමදේම කොතනින්ද පටන් ගත්තේ කොහොමද ඉෂාදි අමන්දා මේ තත්ත්වයට එන්න පාදක වුණේ කොයි වගේ තත්ත්වයකින් කොහොමද පටන් ගන්නේ මම පොඩි කාලේ ඉඳලම ආසාවක් තිබුණා මේ බියුටි සයිඩ් එකට මම දන්නේ හේතුව මොකක්ද කියලා. ඉතින් මේකප් ඒ වගේ දේවල් හැබැයි අපි මගේ ෆැමිලි බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක බලද්දී ගොඩක් වෙලාවට අපි ඒ කියන්නේ නැන්දි අම්මී කට්ටිය තමයි හිටියේ. ඒ කියන්නේ මට අවුරුදු 6 ඉඳලා ඒ කියන්නේ මම ලංකාවේ ඉන්න දවසින් කාලේ ඉඳලා මට තේරුණා මම ඒ සයිඩ් එකට ආසයි මම මේ දේවල් වලට කැමතියි සහ මට මොකක් හරි ඒ සම්බන්ධව තියෙනවා කියලා. ඊට පස්සේ ඉතින් ඉගෙන ගන්න දේවල් ඒ දේවල් හැමදේම කරලා මට කොමාරි ක්‍රියේටිවිටි පැත්තට වැඩිපුර තිබුණා. ඉතින් ඊට පස්සේ අම්මී තාත්තීත් ඒ දේවල් වලට මාව යවුවා ආසාවෙන් බියුටි පැජන්ට් වලට. ඉතින් මුලින්ම පටන් ගන්නේ මම බියුටි පැජන්ට් එකක් කළා මිසිස් සවුත් ඒෂියා කියලා. ඒක නේම් කරේ මිස් ඉන්දියා ෆ්‍රාන්ස් කියලා. ඉතින් මිස් සවුත් ඒෂියන් කට්ටිය තමයි ඒකේ හිටියේ. ඉතින් ඒකේ මම ජයග්‍රහණය කළා 2009. එතන තමයි පළවෙනි බියුටි පැජන්ට් එකකින් මම ජයග්‍රහණය කළේ. එතකොට දැන් මේ ආව ගමනත් එක ගත්තොත් සාමාන්‍යයෙන් ලේසි නැහැනේ. ලෝක රූ රැජින තරගාවලිය දිනනවා කියන එක ලේසි නෑ. දැන් ඇත්තටම අපි ඔයාව ටීවී එකේ දකින්නකොට දැන් අපිට ලංකාවේ කෙනෙක්ට උටුන්නක් ඔළුවට වැටෙනවා කියලා කියන්නේ අපිට ඇත්තටම ඇඬෙනවා. එහෙනම් අපිට ඒ තරම් ආඩම්බරයක් ඒ තරම් සතුටක්. කොහොමද මේ අවස්ථාව ඔයාට දැනුනේ? ඇත්තටම නංගි ඔයා හොම් කියන එකත් මට වටිනවා මොකද මට ඒක දැනුනේ මේ විදිහට. ඒ කියන්නේ මම ස්ටේජ් එකේ දැන් කියද්දිත් මට ඒක හරි ඉමෝෂනලි මොකද ඉමෝෂන් වෙනවා මොකද අපි මම ස්ටේජ් එකේ දැන් ට්‍රේන් කරන හැම වාරයක් පාසාම මම ස්ටේජ් එකට නගිද්දී අපිට දෙනවා අපේ කොඩිය දෙනවා. ඉතින් අර කොඩිය අතට ගද්දී ඒක මාරම මේ ඒ කියන්නේ සතුටක් සහ ඒක මාර ආඩම්බරයක් මට දැනුනේ ඒ විදිහටමයි. ඊට පස්සේ එදා දවසේදී මම හැම ස්ටෙප් එකේදී මොකද මම හැමතිස්සෙම කියනවා වගේ ඉෂාදි අමන්දා කියලා කතා කරන්නේ නැහැ. එතන මම මිසිස් ශ්‍රී ලංකා. එතකොට මම ලංකාව කියලා තමයි මට අඬ ගහන්නේ. ඉතින් ඒ හැම කියන සැරේ මට හිතෙන්නේ මේ දැන් මම දන්නවා ලොකු කට්ටියක් මෙහි බලනවා කියලා නිදි මරාගෙන බලනවා කියලා. ඉතින් මට ඇත්තටම මේ වෙලාවේ මාරම ඒක මම ඒක වින්දා. මම හිතන්නේ ඒක දකින්න ඇති ස්ටේජ් එකේ වීඩියෝස් වලින්. ඉතින් ඒක මාරම සතුටක්. ඒ වගේම මං වෙනුවෙන් ඇවිල්ලා හිටියා මාව සමහර වෙලාවට ජීවිතේටවත් දැකලා නැති සෝෂල් මීඩියා වලින් විතරක් දැකපු ලංකාවේ අය මට එහෙ උදව් කරපු අය ලාස් වෙගාස් වල මම අදටත් ඒගොල්ලන්ට අමතක කරන්නේ මගේ මෙයා එක කරපු අය මාව එයාපෝට් එකෙන් ගත්ත එක මම ඒ කතාවත් ඔයාලට කියන්නම්. ඒ එයාපෝට් එකට එද්දී තනිකම දැනුනේ හැංගීම. ඉතින් එතනදී ඒගොල්ලෝ ඇත්තටම මම ස්ටේජ් එකෙන් බලද්දි එච්චර පේන්නේ නැහැ නේ අපිට ලයිට් එක. එනකොට ඒ බලද්දී මම දැක්ක ගොඩක් ලංකාවේ අපේ කොඩියත් එක්ක ඉන්නවා. ඉතින් මම හිතුවා මෙච්චර කට්ටිය මං ගැන බලාගෙන ඉන්නවා කියලා. ඉතින් මම පුළුවන් තරම් මට පුළුවන් විදිහට මගේ මං ඉගෙන ගත්ත දේවල් මම ට්‍රේන් කරපු දේවල් එක ඉතින් පුළුවන් තරම් ලංකාව ගේන්න තමයි ඒ වෙලාවේ මට ඕනව තිබුණේ. ඔව් ඇත්තටම මේ
ඇස්වල තියෙන කඳුළු එක සතුටු කඳුළු වුණාට මේ කඳුළු අස්සේ තියෙනවා ඔයාගේ බිඳ වැටීම් දරා ගැනීම ඊට පස්සේ විඳවීම ලොකු කට්ටක් නෙමේ කන්නේ. ඉතින් අපි චුට්ටක් ඒ ගැනත් කතා කරමු. මං හිතන්නේ නංගි කැහැණියක් විදිහට මං ආපු ගමන ලේසි නැහැ. මොකද අපි අද කාන්තා දිනෙන් ඉතින් ඇත්තටම පළවෙනි දේ හැම තීරණයකම කාන්තාවකට තනි තීරණයක් ගන්න බැහැනේ. ඒ කියන්නේ අපිට දැන් මං හිතන්නේ දැන් හස්බන්ඩ් තීරණයක් ගත්තොත් බිස්නස් එකකට යනවා කියලා එයාට ඒ තියෙන ඉම්පැක්ට් එක වෙනස්. මම තීරණයක් ගද්දි හැමෝම අහනවා එතකොට දරුවා එතකොට හස්බන්ඩ් කොහොමද කරන්නේ එතකොට මේක කොහොමද ඔයා තනියෙන්ද ඉන්නේ එහෙ ගිහලා තනියෙන් කොහොමද ඒ වගේ ඉතින් ඒ දේවල් එක්ක මම දවස් කිහිපයක් සති කිහිපයක් ඇතුළත සතියක් ඇතුළත ඇත්තටම සතියක්වත් නැහැ දවස් කිහිපයක් ඇතුළත මිසිස් ශ්‍රී ලංකා වර්ල්ඩ් තරගාවලියට එන්න තීරණය ගන්නවා චන්දිමාල්සගේ ඔඩිෂන්ස් වලට. ඉතින් එතනදී මට ලොකු බරක් තිබුණා. ඒ තීරණය මම ඒ කියන්නේ හරි ස්ට්‍රෝං විදිහට ගන්න ඕම වුණා. ඒ කියන්නේ මම ඒ තීරණය ගද්දිත් එතනදී මම උවමනායකින් විතරයි ඇඩ්වයිස් එක ගත්තේ. මොකද හැමෝගෙම ඇඩ්වයිස් ඇවිල්ලා හැමෝම මට එක දේවල් ඔලුවට දැම්මා නම් මට එතනදී සමහරවිට මම අර අපි කියන්නේ පස්ස ගහනවා කියලා පස්ස ගහන්න තිබුණා. නමුත් මම හරි කට්ටියගේ මේ ෆීල්ඩ් එක ගැන තේරුමක් තියෙන ලංකාව ගැන තේරුමක් තියෙන ඒ වගේම උඩ ඉස්සෙල්ලා ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ජීවිතේ ළමයි වෙනුවෙන් තීරණය ගත්ත ඒගොල්ලන් කැරියර් එක වෙනුවෙන් තීරණය ගත්ත අයගෙන් මං හැරිලා ඇහුවේ ඒගොල්ලන්ගේ. එතකොට මං කියන්නේ හෙක්ට අයියා පාටලි අක්කි අනිවාර්යෙන් අම්මා තාත්තා හස්බන්ඩ් ඒගොල්ලෝ ඉතින් ඒගොල්ලන්ගේ මං තීරණේ ඒක මම මුලින්ම ඇහුවේ. ඉතින් එතනදී තීරණ ගන්න ගැහණියක් විදිහට මට මාරු විදිහට අමාරු වුණා. ඒ තීරණේ ගන්න සහ ඒ තීරණේ අනිත් අයට වැලිඩ් කරන අප්‍රූවල් එක ගන්න හරි අමාරු වුණා. මට අර ඩිරෙක්ට්ලි මොකද මම පිට රටනේ ඉන්නේ ෆ්‍රාන්ස්නේ ඉන්නේ. ඒතකොට අර මට කවුරුත් කිව්වේ නෑ මේ මෙහි වගේ ප්‍රෙෂර් එක ටිකක් අඩු ඇති. නමුත් මට ඒ ප්‍රෙෂර් එක දැනුණා. මොකද හැමෝම අහනවා එතකොට බබා කොහොමද? ඔයා බබා නැතුව ඉන්නවද? ඔයා මෙහෙ ඇවිල්ලා තනියෙන් ඉන්නවද? කොහොමද තනියෙන් ඉන්නේ? එතකොට අර සමහර වෙලාවට සමහර අය කියනවා මෙයාව බලා ගන්න කියන එකත් මට ඒක හරි කරදරයක්. මොකද බලා ගන්න ඕන වයසක නෙමෙයිනේ මම ඉන්නේ. මං හිතන්නේ මට දේවල් කරගන්න පුළුවන් වයසකනේ. ඉතින් ඒ දේවල් තියෙනවා. ඒ ඊට අමතරව මගේ ෆයිනෑන්ෂල් අතින් මගේ ඕන් බිස්නස් එකක් තියෙනවා. ඉතින් ඒ දේවල්ුත් මං තියලා ඒ ගැනත් හිතන්න ඕනේ. මොකද ඒකෙන්නේ අපි ජීවත් වෙන්නේ. මේක මෙතනින් මේ යන මේ ගමන ඇතුළත අපිට සල්ලි වියදමක් මිස සල්ලි අපිට එන්නේ නැහැනේ. ඊට පස්සේ තමයි පුතාවයි හස්බන්ඩ්යි තියලන එක. මොකද ඒක ඉමෝෂනලි හරි අමාරු වුණා මට. මම මෙහි ගොඩක් මට යාළුවෝ නැහැ. මගේ ෆැමිලි එකේ කට්ටිය ඉන්නවා. ඉතින් ඊට අමතරව ඉතින් ඒ දෙන්න නැති ඒ පාළුව ඒ දේවල් දරා ගන්න එකත් අමතක කරන්න මම ගොඩක් කාර්යබහුල වුණා. ඉතින් ඒ වගේ ගොඩක් සැක්‍රිෆයිසස් කළා තමයි මේ මෙතනට ආවේ. ඉතින් අපි දැක්ක දැන් මම හිතන්නේ ඊෂාදී තනියම ලංකාවට ඇවිල්ලා සූදානම් වෙලා ගොඩාක් සැක්‍රිෆයිස් කළා. ඇත්තටම පවුල නැතුවනේ හිටියේ. එතකොට මම දැක්ක අන්තිම පැජන්ට් එකට ඔන්න වෙන්න තියෙද්දි දරුවා හස්බන්ඩ් ඒ කට්ටියව දකිනකොට ලොකු සතුටක් තිබුණා. ඉතින් අනිවාර්යයෙන්ම අපි ගැහැණු තමයි. හැබැයි අපි පොඩ්ඩක් එක මොහොතක් අපි බලාපොරොත්තු වෙනවා අපේ පවුල අපිත් එක්ක ඉන්න ඕනේ කියන එක. ඉතින් ඒගොල්ලෝ ඒ අවස්ථාවේදී අවසාන තරගාවලියට ඔබත් එක්ක ඉන්නකොට ඒ හිටපු එක කොහොමද වඩ දැනුනේ? මොන වගේ ෆීලිං එකක්ද? ඒගොල්ලන් මාත් එක්ක ඉන්නවා කියන ඒ මොමන්ට් එකත් එක්ක කොහොමද තිබුණේ? මොන වගේ ෆීලිං එකක්ද? මං හිතන්නේ ඒගොල්ලෝ තමයි දන්නේ ස්පෙෂලි අම්මි තාත්ති. ඒගොල්ලෝ තමයි දන්නේ මං කොච්චර ඒ කියන්නේ මගේ හීනයක්ද මේක කියලා. ඉතින් එතනදී ඒගොල්ලන්ගේ ඇස් දෙකෙන් සහ මං හිතන්නේ ස්ටේජ් එකේ ඉද්දි දැන් මම වීඩියෝස් බලද්දී ඒක පේනවා. මං ඒගොල්ලන්ව හැමතිස්සෙම හොයනවා. ඉතින් ඒගොල්ලෝ දන්නවා මං කොච්චර මහන්සි වුණාද. මොකද ගොඩක් අය හිතනවා අපි පිට රටක ඉන්නවා කියන්නේ ඒක හරිය මේ සැහැල්ලු ජීවිතයක් සල්ලි ඒ වගේ කියලා. පිට රටක ඉන්නවා කියන්නේ එහෙම නෙමෙයි. සමහර අයට ඒ රට අනුව ඒ රටේ තියෙන ආර්ථික තත්ත්වය අනුව ඒගොල්ලන්ට හම්බෙන මේ ජොබ් අනුව
හොඳ ජීවිතයක් ලංකාවට වැඩිය උපරිම හොඳ ජීවිතයක් ලබන්න පුළුවන්. නමුත් සමහර රටවල් වල අපි ගොඩාක් මහන්සි වෙනවා. ඒ වගේ තමයි මම. ඒ කියන්නේ මම ෆ්‍රාන්ස් වල පැය 24 වල් වැඩ කරනවා. ඒ තරම් මම මහන්සි වෙනවා. ඉතින් ඒගොල්ලෝ දන්නවා මම කොයි හරි තැනකට කොතනට හරි මගේ ඩ්‍රීම් එකක් තිබුණා ඒ තැනට එන්න කියලා. ඒගොල්ලෝ විතර ඒක හරියටම දන්නේ. ඉතින් ඒගොල්ලෝ ඒ මොමන්ට් එකේ ඒ මගේ ජයග්‍රහණය මිසස් ශ්‍රී ලංකා වර්ල්ඩ් විදින් එතන හිටියා කියන්නේ මට ඒක ඊට වැඩිය විඳින්න පුළුවන්. අනිත් එක තමයි මට පුතෙක් ඉන්නේ. ඉතින් නැගි මං හිතන්නේ ඒ මට ගැහණියෙක් ගැන දෙන්න පුළුවන් හොඳම ඉමේජ් එක ඒ වෙලාවේ එතන පුතාට. මොකද එයා ලොකු වුණාම කියයි හරි අම්මා මෙච්චර සැක්‍රිෆයිසස් කරලා මෙච්චර මහන්සි වෙලා මේ තැනකට ආවා කියලා. ඒකට එයාට මං හිතන්නේ ගැහණියෙක් ගැන බලන විදිය ඔටෝමැටික්ලි වෙනස් වෙනවා. ඉතින් එතනදී මං ඒ ජයග්‍රහණය ඊටත් වැඩිය වින්දා. ඒගොල්ලෝ හිටපු හින්දා. දැන් ඔබ කිව්වා පුංචි කාලේ ඉඳලම මම ෆැෂන් ඩිසයිනින් කරනවා. ඒතකොට මම මේ පැත්තට ආස කරා කියලා. ෆ්‍රාන්ස් වලට යන්න හේතුව ඒකද? නෑ ෆ්‍රාන්ස් වලට ගියේ මං අවුරුදු 7 දී. තාත්ති තමයි මුලින්ම ගියේ ඒගොල්ලන්ගේ තීරණයක් මත. තාත්ති මෙහි කම්පැනි එකකට වැඩ කරලා එයා තීරණය කරා රට යන්න ඕන කියලා. ඊට පස්සේ ආ ෆ්‍රාන්ස් ගියා. ඊට පස්සේ මට පොඩි අසනීපතාවයක් තිබුණා. කොහොමත් අපි යන්න හිටියේ. නමුත් ඒ අසනීපතාවය අනුව ඒ තත්ත්වෙත් එක්ක මම කලින් ගියා. ඒ කියන්නේ අපිට මේ ඒගොල්ලෝ එයාට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ ඉස්සෙල්ලා අපි ගියා වෙන මාර්ගකින්. ඊට ඒ හන්ද තමයි අපි ගියේ. ඊට පස්සේ ඉස්කෝලේ ගිහිල්ලා ඊට පස්සේ තමයි මම මේ මේකප් සයිඩ් එකට ෆැෂන් මේ දේවල් කරන්න ගත්තේ. ඒ කියන්නේ ෆ්‍රාන්ස් වල තමයි අධ්‍යාපන කටයුතු කරේ. ඔක්කොම අධ්‍යාපන ඒ කියන්නේ මම මෙහෙන් යද්දි මම හිතන්නේ 4 වසරේ මම ඉතින් ග්‍රේඩ් 4 එකේදී මම එහෙ ගියා. ඊට පස්සේ එහෙ ඉති නෝමල් එහෙ ඔක්කොම ඉස්කෝලේ කළේ එහෙ. එතන කවුරු හරි කවදා හරි දවසක් කියලා තියෙනවද ඉෂාදි ඔයා අනිවාර්යයෙන්ම රූ රැජිනක් වෙනවා. මට ඒ ලක්ෂණ තියෙනවා. එහෙනම් කවුරුත් කියලා තියෙනවද? ඇත්තටම හැමතිස්සෙම කියලා තියෙනවා. ඒ කියන්නේ මම ලංකාවට එන හැම සැරේම ඒ දවස්වල මැරි කරන්න කලින් මට කියලා තියෙනවා මිස් ශ්‍රී ලංකා කරන්න කියලා. එතකොට මම හැමතිස්සෙම එක්ක මොඩලින් එක්ක මිස් ශ්‍රී ලංකා කරන්න කියලා මට ගොඩක් වෙලාවට කියනවා වෙඩින් එකකට සැලුන් එකකට අඳින්න ගියාම එහෙම එතකොට ගොඩක් අය කියලා තියෙනවා ඔයාගේ ස්කින් එක ලස්සනයි ඔයා කරන්න ඔයාට තියෙන වෙනලස් එහෙම කියලා. ඉතින් අර මං හිතන්නේ ඒක අර වෙලාවත් එක්ක එන දෙයක් සහ මට සමහරට මේ මැචුරිටි එකේ ඒ කාලේ තියෙන්නේ නැතුව ඇති. මම සමහර වෙලාවට හිතෙනවා ඇත්තටම මිස් ශ්‍රී ලංකා ගියා නම් සමහරවිට මට කිරුලක් ගේන්න පුළුවන් ශක්තියක් සහ වෙනසක් කරන්න තිබුණා කියලා මට දැන් හිතෙනවා. නමුත් කොහොම හරි ඉතින් මිස් ශ්‍රී ලංකා ආරා මට ඒක කරගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම. එතකොට දැන් මේ මිස් ශ්‍රී ලංකා තරගාවලියට එන්න කලින් ගොඩක් තව පැජන්ස් මොන හරි ඒ වගේ මීට අමතරව සහභාගී වෙලා තියෙනවද? එහෙම නැත්නම් මේ කොහොමද මේ දක්වා ආවේ? කියන්නේ මොන වගේ තරගාවලිද තවත් ජයග්‍රහණ ලබාගෙන තියෙනවද? කන්ට්‍රි වයිස් මොන හරි ඒ වගේ කරලා තියෙනවද? මම අර පළවෙනියටම කරා ඒක මේ මිස් ඉන්දියා ෆ්‍රාන්ස් කියලා. එතකොට ඒ දවස්වල කියන්නේ ගොඩක් 2009 දී සවුත් ඒෂියන් කට්ටිය තමයි ඔක්කොම ළම හිටියේ. ඉතින් ඒගොල්ලෝ අතර කියන්නේ ගොඩක් බ්‍රවුන් ස්කින් අය හිටියේ. ඒගොල්ලෝ අතර මම පළවෙනි තැනට ආවා. ඉතින් ඒකත් මම හිතන්නේ ෆස්ට් ටයිම් තමයි ලංකාවේ කෙනෙක් ආවේ. ඊට පස්සේ මම වෙන පැජන්ට් එකක් කළා මිස් යුරෝප් ශ්‍රී ලංකා කියලා. කියන්නේ ලංකාවේ ඉන්න ගැහැණු යුරෝපේ ඉන්න ශ්‍රී ලාංකික ගැහැණු ළමයිගේ. ඒකේ මම මෙදින්නේ නැහැ. මම පරාජය වුණා. ඉතින් ඒ කියන්නේ පරාජය කරන මම හිතන ලාස්ට් 6 වගේ ආව මට මතක නැහැ. එතනදිත් ඉතින් මම ඒක හරියට එන්ජොයි කළා. මම ගොඩක් ආසාවෙන් ඒ දේ කළේ. ඊට පස්සේ මට ඇත්තටම මගේ ප්‍රයිවට් ලයිෆ් එකත් එක්ක නම් මට වෙලා තිබුණේ නැහැ මේ අනිත් දේවල් හිතන්න. ඊට පස්සේ මම මැරි කළා, බබා හම්බුණා. ඒ දේවල් ඉතින් අර ඒ දේවල් එක්ක ඉතින් මට වෙලා තිබුණේ නැහැ. නැත්නම් මං හිතන්නේ ඇත්තටම මට වෙලාව තිබුණා නම් ඒ ටාගට් එක ඔළුවේ තිබුණා නම් මම වෙන පැජන්ට් වලට යයි මං හිතන්නේ. දැන් ලංකාවේ ගොඩාක් ගැණු ළමයි පිස්සුවෙන් වගේ සුදු වෙන්න බලනවා. සුදු වුණොත් තමයි ලස්සනයි කියන්නේ. මම මේ දේ කරන්න ඕනේ, මම ඉන්ජෙක්ෂන් ගහන්න ඕනේ, මම මොන හරි ක්‍රීම් යූස් කරන්න ඕනේ. ඒතර මේවා එක දැන් පොඩි පිස්සුවක් තියෙනවා ලංකාවේ. එතකොට දැන් ලෝක රූරජන ලෝකයක් දිනපු කෙනෙක් ඔබේ පාට අර සිංහලයාගේ පාට කියන පාට ඔබට තියෙනවනේ. ඉතින් ඇත්තටම මේ රූරජනක් වෙන්න එහෙම නැත්නම් ජාත්‍යන්තරයට යන්න ලස්සන වෙන්න සුදු වෙන්න ඕනේ. නැහැ මොකද ඒක මං හිතන්නේ අපි ඇත්තටම ප්‍රූව් කළා. මොකද ස්ටේජ් එකේ අන්තිමට හිටියේ දෙන්නම
එක දෙක දෙන්නම බ්‍රවුන් ස්කින්. මගේ රූම්මේට් අප එක්කෙනත් එයත් කළු ජාතික කෙනෙක් සවුත් ආෆ්‍රිකන්. එයා කියන්නේ කළුමත් නැහැ. අපි ටිකක් මට සමානයි. එක දෙයක් තමයි නංගි එතනදී අපි අත්අල්ලගෙන මම දන්නේ වීඩියෝස් වල පේනවාද කියලා. ඒකේ එයා අපි දෙන්න මම දන්නේ බෑක් ස්ටේජ් ද කිව්වේ කියලා. එයා මට කියනවා ඔයාට ඉමේජින් කරන්න පුළුවන්ද two brown girls මේ ලොකු මේ සුදු අය අතර අපි දෙන්න අද ස්ටේජ් එකේ ඉන්නේ කියලා එයා මට කියනවා. ඉතින් ඇත්තටම මටත් ඒ වෙලාවේ හිතුණා මේ ඔවුනේ අපි මේ සුදු අයනේ මේ ලෝකෙ ගෙනියන්නේ. ඉතින් ඒගොල්ලෝ අතරත මේ කළු පාට දෙන්නේ මේ ස්ටේජ් එක ඉස්සරහ උඩ ඉන්නවා. ඉතින් ඒක හරි පවර්ෆුල් දෙයක්. ඒක මම හිතන්නේ මිනිසුන්ට තේරෙන්නේ නැහැ. මොකද මේක මේ තනිකර සුදු මිනිස්සු ගෙනියන්නේ. දැන් අපිට ওই මයින්ඩ් එක ඇවිල්ලා තියෙනෙත් නංගි ඒකින්ද. ඒ කියන්නේ අපිව මේ දැන් සුදු ජාතිකයෝනේ යටත් කරගෙන හිටියේ. එතකොට අපි හිතන්නේ මටත් ඕක තිබුණා මම පිට රට ගියාම. අපි හිතන්නේ සුදු කියන්නේ පවර්ෆුල්. සුදු කියන්නේ රීච්. සුදු කියන්නේ ඒක තමයි අපේ ওই මයින්ඩ් එකේ තියෙන එක හරි අමාරුයි එළියට ගන්න. ගොඩක් ලංකාවේ පිට රට ගියාම ඕක වෙනස් වෙනවා. දැන් ගොඩක් ලංකාවේ ඉන්න අය සුදු ඕකත් ඔය ඒ අපේ හිස්ටරි එකත් එක්ක එන දෙයක්. ඉතින් මෙම සුදුහම කියන්නේ අපේ ලංකාවේ සුදු අය ඉන්නවා. දැන්වත් සාමාන්‍යයෙන් සුදු අය ඉන්නවා ලංකාවේ. ඒක නෝමල් දෙයක්. දැන් මම දන්නවා ඇක්ට්‍රස්ලා දැකලා තියෙනවා. ඒගොල්ලෝ ගොඩක් සුදුයි. මොකක් ඒ කියන්නේ ජීන් වලින් එන දෙයක්. නමුත් මම කියන්නේ දැන් මේක සුදු වෙන එක පිස්සුවක් වෙලා කියන්නේ සුදු කියන්නේ මම කියනවා හුණෝ වගේ කියලා. ඒ වගේ සුදක්. ඒ කියන්නේ තනිකර ට්‍රාන්ස්පරන්ට් වෙනවා සමහර. ඉතින් ඒක මෙහෙමයි මම කියන දෙයක් තමයි මම කිසිම ලස්සන වෙන්න සහ සෙල්ෆ් කොන්ෆිඩන්ස් එන දෙයකට විරුද්ධ නැහැ. ඒ කියන්නේ සර්ජරි කරන්න ඕන කෙනෙකුට අපි කියමු නහයේ මොකක් හරි දෙයක් තියෙනවා. ඒකට එයා කැමති නැහැ ඒක හදන්න ඕන කියලා. එයාට හදලා සෙල්ෆ් කොන්ෆිඩන්ස් එනවා නම් ඒ කෙනාට තැනකට යන්න පුළුවන් නම් ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් මම කියන්නේ දැන් මෙතනදී සුදුහම ගන්න අපි මෙලනින් කියන දේ නැති වෙනවා. මම සයන්ටිෆික්ලි ඇත්තටම දන්නේ නැහැ. මට ඒ ගැන ලොකු නොලෙජ් එකක් නැහැ. මට තේරෙන විදිහට මේ රස්නේ රටේ අපිට වැඩිපුරම ස්කින් එක ඩැමේජ් වෙන්නේ සන් එකේ. ඒතර අපිට ඉරේ නෙලියෙන් තමයි අපිට ගොඩක් වින්කල්ස් එන්නේ, පැචස් එන්නේ, ඒ දේවල්. ඒතකොට අපි ওই බෙහෙත් අරගෙන ක්‍රීම් ගාලා අනිත් එක දේවල් ජීවිත කාලෙම කරන්න ඕනේනේ. මොකද කරලා නතර වුණ ගමන් ඒක මේවා වෙනවා. මිනිස්සුන්ට ඒක කරන්න කැපසිටි එකක් සල්ලි හෙල්ත් ඉෂුස් නැත්තම් කමක් නැහැ. එනකොට මම හිතන්නේ අපිට තියෙන පාට ලස්සන කරගෙන අපි ඒක හොඳට කියා කරගෙන පැහැපත් විදියට හැම තියාගෙන අපිට කරගන්න පුළුවන් නම් ඒක හොඳයි. ඔය මේ ඒ කියන්නේ සුදු වෙන්නම ඔය මයින්ඩ් එකේ ඒකට යනවට වැඩිය මම හිතන්නේ ඔතන ඔය සුදු වෙන්න ඕන කියන එකට වැඩිය ඩීප්ලි තියෙන්නේ මේ සමාජයේ කළු කෙනෙකුට තියෙන තැන. මම හිතනවා මම ඇත්තටම ඔය කළු කෙල්ල කියන සෝං එකක් කළා මම හෙක්ටර් ඩයස් එක්ක ඒ සින්දුව හෙක්ටර් අයත් එක්ක කරද්දී අපිට තිබුණේ මේ මැසේජ් එක යවන්න. මොකද අපි ඇත්තටම හිතින් හිතුවා ආනේ මේකට ගොඩක් කළු ස්කින් එක තියෙන අය බෑක් මේ ටික්ටොක් කරයි එහෙම කියලා අපි හිතුවා ඒගොල්ලන්ටත් සෙල්ෆ් කොන්ෆිඩන්ස් එයි කියලා. ඉතින් ඒ විදිහට මේ දේවල් වුණා. ඉතින් මං හිතන්නේ ඒගොල්ලන්ට තියෙන තැන කන්සිඩර් කරන විදිහ ජොබ් එකකට යන අන්න ඒ මයින්ඩ් එක තමයි මට වෙනස් කරන්න ඕනේ. නැත්තම් කෙනෙක්ට ආශාවක් තියෙනවා නම් සුදු වෙන්න ඒ දේවල් ටිකක් අර ඒ කියන්නේ පැපත් වෙන ඒ දේවල් ඇත්තටම මට එහෙම ඒ ගැන මම ලොකු ෆයිට් එකක් නැහැ. මම කියන්නේ අර අපේ තියෙන ඒ කවුරු හරි ගැහණු කෙනෙක් හරි පිරිමි කෙනෙක් හරි ඒක ගැන දුක් වෙනවා නම් අන්න එතනදී තමයි මට තියෙන ප්‍රශ්නේ. හරි සමාජයේ ඒගොල්ලන්ට තැනක් නැත්නම් ඒගොල්ලන්ගේ ස්කින් එක ගැන හින්දා අන්න එතන තමයි මගේ ෆයිට් එක තියෙන්නේ. දැන් කාන්තාවක් වුණාම විවාහ වෙනවා, එතකොට දරුවෝ ලැබෙනවා, ශරීරයේ හැඩය පවත්වාගෙන යන්න හරි අමාරුයි. ගොඩක් වෙනස් වෙනවනේ. දැන් ඉෂාදි දිහා බැලුවම තාම පොඩි කෙල්ලෙක් වගේ. කොහොමද ඇත්තටම ඔය වගේ ලස්සනට ඉන්නේ? ඒ කියන්නේ එක්සර්සයිසස්, එතකොට තාම හරි මීල්ස් කන්ට්‍රෝල් කරලා ඒ වගේ මොන හරි දේවල් කරනවද? පළවෙනි දේ තමයි තමන් ගැන තමන් කෑ කරන එක. මම හිතන්නේ අර කාර්යබහුල ජීවිතයක් එක කාට හරි ඒක හරි අමාරුයි. ගැහණු කෙනෙකුට හරි පිරිමි කෙනෙකුට හරි ගැහණු කෙනෙකුට ගොඩක් අමාරුයි. වා කියනවා වගේ අර බබෙක් හම්බුනාට පස්සේ ඇත්තටම මම සතුට වෙන දෙයක් තමයි මම මිසිස් ශ්‍රී ලංකා වර්ල්ඩ් එකට ගියේ. මිසිස් වර්ල්ඩ් එකට ගියේ සහ මිසිස් ශ්‍රී ලංකා වර්ල්ඩ් එකටත් ගියේ. මගේ මේ තිබුණ ඒ කියන්නේ ඇඟ වෙනස් වෙලා බබෙකින්ද ඒ දේවල් එක. ඒ කියන්නේ මගේ දැන් බබාට
මම ෆීඩ් කළා අවුරුද්දක් වෙනකම්. එතකොට මගේ තනිකර ඇඟ වෙනස් වෙලා මගේ බඩේ තනිකර ස්ට්‍රෙච් මාක් තියෙන මම මගේ සෝෂල් මීඩියා වල දානවා. මොකද මම ගොඩාක් කෙට්ටු. ඉතින් අර බඩ මගේ අනිත් එක බ්‍රවුන් ස්කින් එකත් එක්ක තනිකර මගේ බඩේ ස්ට්‍රෙච් මාක් තියෙනවා. මම ඒවත් එක්ක තමයි මගේ සෙල්ෆ් කොන්ෆිඩන්ස් හදාගෙන ගියේ. ඉතින් ඒක මං හිතන්නේ වටිනවා. මං ඒ ගැන කියන්න ඕනේ කෙනෙකුට. ඒ කියන්නේ මේක මදර්හුඩ් එකේ නෝමල් දෙයක්. අපේ ජීවිතේ ගැහණියක් වුණාම මහත් වෙනවා, කෙට්ටු වෙනවා, ඒ දේවල්. නමුත් මම එතනදී ගත්ත මහන්සිය කෙට්ටු වෙලා සහ මම දෙයක් ගැන ඉගෙනගෙන ඒ නොලෙජ් එකයි ඒ දේවල් වලින් තමයි මට සෙල්ෆ් කොන්ෆිඩන්ස් එන්නේ. ඒක මගේ ඉස්සරහා හිටිය හැමෝම ගොඩක් දකින්න නැති රටවල් 40කින් ඇවිල්ලා හිටියා. ඒගොල්ලෝ පර්ෆෙක්ට්ලි කියන්නේ දත් හිතන් හදලා ඔක්කොම නැචරල්. ඒ කියන්නේ අපි ආපු 3 දෙනාම ෆස්ට් සෙකන්ඩ් තර්ඩ් ප්ලේස් ආපු 3 දෙනාම නැචරල්. එතකොට අර අතන හිටියේ එතකොට අර අපි වාවේ අපිට තිබුණේ පර්සනැලිටි එකත් එක්ක. ඉතින් ඒක තමයි ගොඩාක්ම ඉම්පෝටන්ට් එක. මොකද අපි කියන්නේ අපිට ওই වගේ කම්පිටිෂන් වලට ගිහිල්ලා තියෙනවා හොඳට මොකද ගොඩක් අය මම ඉංග්‍රීසි කතා කරන එක ගැන කතා කරලා තිබුණා. හොඳට ඉංග්‍රීසි කතා කරන අය. මොඩලර්ස්ලා ගිහිල්ලා තිබුණා. කියන්නේ අවුරුදු ගාණක් හිටියේ මොඩලර්ස්ලා. ෆිගර් එක පර්ෆෙක්ට්ලි තියන අය ගිහිල්ලා තිබුණා. ඒව නෙමෙයි. තමන්ගේ පර්සනැලිටි එක තමයි ඔතනදී බලපාන්නේ. ඇත්තටම මේ රහසක් නැහැ. එකම දේ මම ෂුගර් ඔක්කොම නැවැත්තුවා. මොකද ගොඩක් අහන ප්‍රශ්නයක් තමයි. මම ෂුගර් කන එක එහෙමම නැවැත්තුවා. ඒ කියන්නේ නැචරලි එන එක විතරයි. කියන්නේ අපේ පළතුරු වලින් ඒ දේවල් වලින් බ්‍රෙඩ් රයිස් ඒ වගේ අර අපි කියන්නේ පිම්බෙනවා ඒ වගේ ඒ දේවල් ඔක්කොම නතර කළා. මම කොහොමත් මස් මාළු කන්නේ නැහැ. දැන් අවුරුදු 12ක්. ඉතින් එතකොට මම කොහොමත් කන දේවල් අඩුයි. ඉතින් ඒ කෑමෙන් ගොඩක් පරිස්සම් වුණා. ඊට පස්සේ කවුට් එක ඉතින් එහෙම ඇත්තටම ලොකු දේවල් නෑ. බෙහෙත් ගන්න, ටීද ඒ දේවල් නෑ. පළවෙනියෙන්ම අපි සීනි අඩු කරොත් හරි නතර කළොත් හරි මට ලංකාවේ ඇති වුණු ලොකුම ප්‍රශ්නේ තමයි හැම ෆ්‍රෙෂ් ජූස් එකකටත් තනිකර සීනි හැමතැනම සීනිනේ සහ ලුණු. ඒ දේ ගොඩක් අඩු කරාම ලොකු වෙනසක් තියෙනවා. ඊට පස්සේ ගොඩක් ඉතින් මෙම අර මවක් වුණාට පස්සේ වර්ක්අවුට් එක අනිවාර්යෙන්ම ඕනේ. කෑම අඩු කළත් අපේ ඇඟ අර හෝමෝන්ස් එක හරි වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඒක තමයි රහස. ඉෂාදගේ ජීවිතෙන් අපිට ගන්න තියෙන දේවල් ගොඩාක් තියෙනවා සහ මේ කතා බහ කොතනදීවත් නවත්තන්න හිතෙන්නේ නැහැ. හරිම ඉන්ට්‍රස්ටිං. හැබැයි හරි ආසයි දැනගන්න බලාගෙන ඉන්න කෙනෙක්ට ඔබ ෆලෝ කරනවා නම් කොහොමද මොන වගේ උපදෙසක්ද දෙන්න කැමති? මම හිතන්නේ ගොඩක් වෙලාවට මාව දකිද්දි සහ එළියෙන් දකින්න දේවල් හින්දා ගොඩක් අය හිතනවා ඇති මේ ගමන හරි ලේසි කියලා. මොකද දැන් අපි මේ බියුටි සයිඩ් එකෙන් යන්නේ. එතකොට ගොඩක් වෙලාට හිතනවා ඇති මේක ලස්සන වෙන්න විතරයි ඕනේ ඒ වගේ කියලා. නමුත් මේක හරි අමාරු ගමනක්. ගොඩක් ඩිසිෂන්ස් ගන්න වුණා මට. ඉතින් ගැහණියක් විදිහට විවාහක ගැහණියක් විදිහට සහ මවක් විදිහට ගොඩාක් අමාරු ගමනක් මම ආවේ. අදට මට සමහර වෙලාවට හිතිලා තියෙනවා ඔක්කොම දාලා කියන්නේ මම දැන් මේ ඉන්ටර්විව්ස් මේ දේවල් කරද්දිත් මේ මගේ හීනේ කරානේ යන්නේ. ඒතර මගේ ගෝල් එක හරහා යද්දි මට සමහර වෙලාවට හිතිලා තියෙනවා මම පුතත් එක්ක ගොඩක් ඉන්ටර්විව්ස් වලට ගිහිලා ආව තියාගෙන ඉඳලා තියෙනවා. ඉතින් අර ගෙදර යද්දි යාගේ මහන්සියයි මගේ මහන්සියයි මට හිතිලා තියෙනවා දැන් මං නවත්තනවා කියලා. ඇති කමක් නැහැ මං ආයෙ යනවා. මම ඉගෙනගෙන තියෙනවා. ඒ ගිහිලා මං ආයෙ හැමදේම පටන් ගන්නවා කියලා මට හිතිලා තියෙනවා. අනන්තවත් හිතිලා තියෙනවා. ඉතින් මට මම දන්නේ ශක්තිය නංගි කොහොමද ආවේ කියලා. මම හිතන්නේ තමන්ට ආස දෙයක් සහ තමන්ට මේ ඇතුළාන්තයෙන් ෂුවර් නම් මට ටැලන්ට් එකක් තියෙනවා මට තැනකට යන්න පුළුවන් කියලා හිතෙනවා නම් මම හිතන්නේ ඒක ඇට්ලීස්ට් try කරන්න ඕනේ. නැත්නම් ජීවිතේ පසුතැවීම් වලින් ජීවත් වෙන එක හරි අමාරුයි. මම කියන්නේ ඒකයි ජීවිතේ කවදාවත් පසුතැවීම් වලින් ජීවත් වෙන්න එපා. make decisions. තමන්ට decisions වලින් තමයි අපිට ඉදිරියට යන්න පුළුවන්. තමන් සතුටින් නෙමෙයි නම් ඉන්නේ එතනදී decision එකක් ගන්න ඕනේ. මම මේ මගේ business එක තිබුණා හැමදේම තිබුණා. හැබැයි මගේ හිතේ ඇතුලේ තිබුණා මට දෙයක් කරන්න පුළුවන් මට කොහේ හරි තැනකට යන්න පුළුවන් කියලා ඒ decision එක මම ගත්තා. සමහර විට මම දින top 6 වස් එන්නේ නැතුව නවතින්න තිබුණා. හැබැයි මම ඒ දේ try කළා.
එතකොට මට එතනදී පසුතැවීමක් නැහැ. හැමෝටම ලේසි නෑ. අපි ගොඩක් අයගේ මාර්ග දැකලා කියනවා මෙයාට ලේසි ඇති අපෝ මෙයාගේ මෙහෙමයි මෙයාට මේ කන්ටැක්ස් තියෙනවා මෙයා මෙහෙමයි කියලා නෑ. කාටවත් ලේසි නෑ. මාත් එක්ක හිටපු අය දන්නවා මං කොච්චර මහන්සි වුණාද මං කොච්චර දුක් විඳාද මං කොච්චර අමාරු වුණාද කියලා. තව කෙනෙකුට ඒ දේ කරන්න අනිවාර්යෙන් පුළුවන්. මං කියන්නේ නැහැ මං ආපු ගමන කාටවත් එන්න බෑ කියලා. අනිත් එක තමයි මම අද කාන්තා දිනේ ඉඳලා මං කියන්නේ ගැහණියෙක් ගමනක් යද්දී උදව් කරන්න පුළුවන් හොඳම කෙනා තව ගැහණියක්. ඉතින් මං හිතන්නේ ගොඩක් මයින්ඩ් එක මේ බියුටි සයිඩ් එකේ වෙනස් කරා කියලා මම හිතනවා මගේ රූම්මේට්ගේ තිබුණේ ඒ සම්බන්ධෙත් එක්ක. ඉතින් ඒක මං හිතන්නේ අදටත් මම දිනපු මං කියන දෙයක් තමයි මං දිනපු ක්‍රවුන් එක තමයි එයා මගේ යාළුකම ඒ සිස්ටර්හුඩ් එක ඒ හැමදේම. ඉතින් මං හිතන්නේ අපි මේ ලංකාවේ ස්පෙෂලි මේ යන ගැහණි කෙනෙක් විදිහට ඔයා වෙන කෙනෙක් මේකප් ආටිස්ට් කෙනෙක් ඕනම කෙනෙක් යන ගමන හරි ලේසි නෑ. මොකද මෙහි අර කියන්නේ පුරුෂා කියන්නේ ගොඩක් පිරිමි අය මේ ඉස්සරහින් එහෙම තියෙන දැන් ඒ අතරතුර හැබැයි ඉන්නවා ගොඩක් පිරිමි අය ගැහණුවට තැන දෙන ඒ වගේ කෙනෙක් තමයි මම චන්දිමාල්ස සහ රූපමාල්ස අතරින් දකින්නේ. මොකද ඒගොල්ලෝ කරන්නේ ගැහණෙකුට ඒ ප්ලැට්ෆෝම් එකක් හදලා දෙනවා. ඒගොල්ලෝම පරිස්සම් කරලා එතනට ගේනවා. ඒ කෙනාව ඉදිරියට යන්න උදව් කරනවා. ඉතින් ඒ වගේ ගොඩක් ඉන්නවා. ඇත්තටම මගේ ජීවිතේ මම මේ ආපු ගමනේ ගොඩක් ඒ වගේ අය දැක්කා. ඉතින් මම කියන්නේ මුලින්ම සමාජය ගැන තේරුමක් තියෙන්න ඕනේ. මොකද මං ආව මේ බියුටි සයිඩ් එක හරි අමාරුයි. පොඩි දෙයක්කට වැරදෙන්න පුළුවන්. ඉතින් මම මේ යන ගමනේ තව කෙනෙකුට යනවා නම් හොඳට මේ ෆීල්ඩ් එක ගැන තේරෙන්න ඕනේ, ඉගෙන ගන්න ඕනේ, වැරදි දෙයට යොමු වෙන්නේ නැති වෙන්න ඕනේ. ඊට පස්සේ ඒ තමන්ට ඕන තැනට යන්න මහන්සි වෙන්න ඕනේ. කිසිම දෙයක් ලේසියෙන් ඉන්නේ කාටවත්. ලස්සනම කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් මහන්සි වෙලා ඒ තැනට ඒ දේ නැත්තම් ඒක වෙන්නේ නැහැ. අනිත් එක තමයි පරාජය සහ අපි තේරුම් ගන්න ඒ දේ බාර ගන්න පුළුවන් වෙන්න ඕනේ. මම දැන් අද දෙවෙනි තැනට ආවා කියලා මම ඒක පරාජයක් විදියට බාරගත්තේ නෑ. මම එතනින් තවත් ඉදිරියට ගියා. ඉතින් මම හිතන්නේ අර ඕනම කෙනෙකුට ලක් එක කියන එකක් චුට්ටක් තියෙනවා. ඉතින් ඒකත් තේරුම් ගන්න ඕනේ. මම හිතන්නේ මේ වෙලාවේ යාගේ පර්සන්ටේජ් එකක් තිබුණා. යාට ඒ ලක් එකේ වෙලාවේ යාට ඒක ආවා. ඉතින් සහ යාගේ දක්ෂතාවය අනිවාර්යයෙන්ම ඉතින් ඒ දේවල් හැමදේම තේරුම් අරගෙන මම කියන්නේ තමන් ගැන තමන් හොඳට තේරුම් අරගෙන හොඳට self confidence build කරලා තමයි යන ගමනක් යන්න ඕනේ. එතනින් එහා ගැහණියෙකුට මම හිතන්නේ පිළිම කෙනෙකුට වැඩිය මාර දුරක් යන්න පුළුවන් අපිට තියෙන මේ ශක්තියත් එක්ක. ඉතින් මගේ කතාවෙන් කෙනෙකුට පොඩ්ඩක් හරි මොටිවේෂන් එකක් එක්කෙනෙකුට හරි දෙන්න පුළුවන් නම් සහ මගේ සෝෂල් මීඩියා වලින් කරන දේ ඉතින් ඒක මට ලොකු ජයග්‍රහණයක්. ඉෂාදී කතාවේ තියෙන්නේ තමන්ට ආදරය කරන්න ඕනේ සහ තමන්ව තේරුම් ගන්න ඕනේ. තමන්ට ආදරය කරනවා කියන්නේ ලෝකයක් රටක් දිනා ගන්න පුළුවන් කියන එක. ඒ වගේම තමයි අපි මේ වර්තමාන සමාජය දකිනවා යම් අමහිරි සිදුවීම් මේ කියන්නේ දරා ගැනීම අතින් මේ ඉදිරි පරම්පරාවේ සමහර තැන් තියෙනවා හරි දරා ගැනීම බාල කියන්නේ අඩු වෙන තත්ත්වයක්. ඉතින් ඒ වගේ අයට මේ කතාව හරිම ප්‍රයෝජනවත් හරිම ආදර්ශමත් කතාවක්. ඒ වගේම තව පොඩි දෙයක් මට දැනගන්න ඕනේ. දැන් රූරජින තනගාවලියේ කිරුළු පැලඳුනට පස්සේ අපි දකිනවනේ සමාජ මාධ්‍යයේ කතා බහට දක්වනවනේ එක විදිහවල් වලට ඇයි මේ අපේ ලංකාවේ රූරජින හරි ලස්සනයිනේ. අරයට වඩා මෙයා ලස්සනයිනේ. ඇයි එයා තමයි එක වෙන්න ඕනේ. මෙයා ඊට වඩා කැතයිනේ. ඇත්තට මොකද උනේ? ඇත්තටම දැන් මම ටැක්සි එකේ ඉද්දිත් ඒ කෙනා මාව අඳුරගෙන මට කිව්වා මේ මැඩම් අරයනේ අපරාධ මැඩම් ලස්සනයි අරයා දින්නේ ඇයි කියලා. ඉතින් මෙම එක තරංගයක් මම ඊට ඉස්සෙල්ලා කියලා තියෙන ඉන්ටර්වියුවර්ස්දී අපි මේ දැන් රේස් එකක් කළොත් අපි කියමු මේ හරියට ඒ වෙලාවේ ස්ටාර්ට් එක පටන් ගත්තේ නැත්නම් එතනදී අපි පරාජය වෙනවා. කාර් රේස් එකක් ගියොත් අපි හරියට වංගුව ගන්න නැතුව ටිකක් ළඟින් වංගුව ගත්තොත් එතනදී අපි පළවෙනි ස්ථානෙට එන්නේ නැහැ දෙවෙනි ස්ථානෙ. ඒ වගේ තමයි මේක කම්පිටිෂන් එකක්. ලංකාවේ ගොඩාක් ප්‍රශ්න ඇති වෙලා තියෙන්නේ සහ කොහොමද ඒක මං කියන්නේ ප්‍රශ්න වලට යන්නේ නැතුව කියනවනම් අපි පරාජය බාර ගන්න දැනගන්න ඕනේ. පරාජය නෙමෙයි
ඩෙසිෂන් එකක් ජජ්මන්ට් එකක් බාර ගන්න ශක්තිය සහ ඒ බුද්ධිය තියෙන්න ඕනේ. ඒක මේ අපිට එතනදී ජජ්මන්ට් එකක් එනවා. මටත් ඇත්තටම හිතුණා ඇත්තටම මට තිබුණ පර්සනැලිටි එක එතන මම මූව් වුණ විදිහ මහන්සි වුණ දේ හැමදේටම එක මට මේ කිරුළ ඔක්කොටම වැඩිය නංගි මට හිතුණ දෙයක් තමයි ලංකාවට මේ කිරුළ මාර වටිනවා කියලා මට හිතුණා. ඒ ඒගොල්ලෝ ඒ රටේ ඒක පාවිච්චි කරන විදිහට අපිට ලංකාවට මේ කිරුළ හම්බුණා නම් ඇත්තටම ලංකාවේ අපිට මාරම දෙයක් කරන්න තිබුණා කියලා මට හිතෙනවා. අපි කියමුකෝ අවුරුදු 40කට ඉස්සරහා රොස් මැඩම් දිනද්දී මේ මිසිස් වර්ල්ඩ් පටන් ගත්ත කාලේ. එතකොට තමයි විවාහක රූ රජිනත් ඒගොල්ලෝ ප්ලැජන්ට් එකක් හදලා තිබුණේ. එතකොට ලංකාවට කිරුළ ලබා දුන්නා. ඇත්තටම ඒගොල්ලන්ට මම ඉතිසලා කියපු දෙයක් තමයි ඒගොල්ලන්ට තිබුණා ගොඩාක් සල්ලි තියෙන රටකට ඒ කිරුළ දෙන්න. නමුත් එතන හරි ජජ්මන්ට් එකක් යන හරි පැජන්ට් එකක් මේක. කිසිම දෙයකින් ඒගොල්ලන්ට සල්ලි වලින්වත් මොනම ඉන්ෆ්ලුවන්ස් එකකින්වත් ඒගොල්ලන්ගේ ඩිසිෂන්ස් මාරු කරන්න බෑ. ඒගොල්ලන්ගේ තියෙනවා මොකක් හරි ටාගට් එකක් ඒක. ඔයා අහපු ප්‍රශ්නෙට මම හරියට උත්තර දෙනවා නම් මම හිතන දෙයක් තමයි එතනදී මම දැක්ක දෙයක්. හැබැයි මම කියන්නේ ඒ හින්දා මට හම්බුන්නේ නැහැ කියලා. මම හිතන්නේ එතනදී යාට අහපු ප්‍රශ්නට යා උත්තර දුන්න විදිය සහ යා ගොඩක් ස්මාර්ට් කෙනෙක්. යා ගොඩක් එතන පර්සනැලිටි එක හැමදේම යා පර්ෆෙක්ට්ලි කළා. මං තරමටම එතන වෙනසුනේ සමහරවිට ප්‍රශ්න වෙන්න පුළුවන්. එකම දේ මගේ හිතේ දැන් මම මගේ ඔපිනියන් එක කියනවා නම් පර්සනල් ඔපිනියන් එක එතන ජජ් බෝඩ් එකේ හිටියා ගොඩක් බ්ලැක් පවර් කියලා අපි කියන්නේ එහෙම දෙන්නෙක් හිටියා ජජ් බෝඩ් එකේ. එක්කෙනෙක් රියානාගේ තාත්තා සිංගර්ගේ තාත්ති. ඉතින් ෆෙන්ටි මිස්ටර් ෆෙන්ටි හිටියේ ඒගොල්ලෝ ගොඩක් මම පස්සේ තමයි ඒගොල්ලන්ගේ ප්‍රොෆයිල් වලට ගිහිල්ලා බැලුවේ. මොකද අපි දන්නේ නැහැ ජජ් බෝඩ් එක කවුද කියලා. එතකොට එතනදී ඒගොල්ලෝ ගොඩක් බ්ලැක් පවර් වලට තැනක් දෙන්න මං හිතන්නේ මේකක් තිබුණා. ඒකේ හින්දා තමයි අපි දෙන්න බ්‍රවුන් ස්කින් විදිහට උතන්ට ආවෙත් කියලා මං හිතනවා. මොකද අනිවාර්යෙන් ජජ් බෝඩ් එකකටත් ඒගොල්ලන්ගේ ඕන් පර්සනැලිටි එක සහ ඒගොල්ලන්ගේ නීඩ්ස් තියෙනවානේ. ඉතින් ඒගොල්ලොත් පර්සනැලිටිස් එතන ඉන්නේ. එතකොට ඒ හරහා අරයට ලැබුණා කියන හැඟීමක් මට තියෙනවා පර්සනලි. ඉතින් ඒක කමක් නෑ. මොකද ඒගොල්ලන්ගේ රටවල් කළු ජාතිකයෝ ඒගොල්ලොත් ඉදිරියට එන්න ඕනේ. ඉතින් එතනදී මගේ පර්සනල් ඔපිනියන් එක ඒක. ඉතින් නමුත් මම ඒක ඉතින් ඒ කියන්නේ පරාජයක් විදිහට බාරගන්නේ නැහැ. දෙවෙනි තැන කියන්නේ ලංකාවට මං ආපු මාර්ගෙත් එක්ක ලොකු දෙයක්. ඉතින් රෝසි මැඩම්ගෙන් පස්සේ අපේ ඩයිස්ගේ නංගි කිරුළ ගෙනවා. ඩයිස්ගේ නංගි නෙමෙයි. ඩයිස්ගේ නංගි නෙමෙයි. ඉතින් අපි කළු කෙල්ල කියලා කියමු. හරි. ඉතින් අවසාන වශයෙන් දැනගන්න කැමතියි ශාදි වගේ අනාගත බලාපොරොත්තු මොනවද? මේ වෙද්දි මොන වගේ සැලසුම්ද තියෙන්නේ? මං ගොඩක් දැන් සෝෂල් මීඩියා අතින් මොනවා හරි බ්‍රෑන්ඩ්ස් එක්ක වැඩ කරන්න තමයි මගේ වමනාව තියෙන්නේ. ඉතින් මට ආසයි මට මේ ලංකාවට මගෙන ආපු තැනත් එක්ක දැනටම මං ආපු මම ෆ්‍රාන්ස් වල ඉඳලා එද්දී සමහර බ්‍රෑන්ඩ්ස් තිබුණා හිතේ මම මේ බ්‍රෑන්ඩ් එක වැඩ කරනවා. අද වෙද්දි මට ඒ බ්‍රෑන්ඩ් එක සයින් කරන්න පුළුවන් වුණා. ඉතින් ඒ වගේ මගේ ආසාව තියෙන ඒ බ්‍රෑන්ඩ් රිප්‍රසන්ට් කරන්න පුළුවන් නම් මගේ පර්සනැලිටි එක ඉමේජ් එක ඒගොල්ලන්ට දෙන්න පුළුවන් නම් මම ගොඩක් සතුටු වෙනවා. සහ දැන්වත් ලංකාවෙන් සපෝට් එකක් තියෙනවද? ලංකාවෙන් සපෝට් එකක් නැහැ කියන්න බෑ නංගි. මොකද මං හිතන්නේ මම තමයි මගේ ජෙනරේෂන් එකේ මං දන්න විදිහට මං තරම් ආදරය සපෝට් එක ලැබපු කෙනෙක් නැතුව ඇති. මොකද ඇත්තටම පර්සනැලිටි මගේ ඇඳුම් පවා නංගි සමහර ප්‍රසිද්ධ අය දුන්නේ. මම නම් වශයෙන් කියන්නේ නැහැ. හොඳ නැති හින්දා මම යද්දී ඩිසයිනර්ස්ලා ෆ්‍රී රෑ නිදා ගන්න නැතුව ඇඳුම් අහලා ඒගොල්ලන්ගේ වියදමෙන් මට ඇඳුම් ගෙනල්ලා දීලා ඒ වගේ ජුවලරිස් ෂූස් ඔක්කොම ෆ්‍රී මම ගියේ. එතකොට මට ලංකාවෙන් මේ උදව් ලැබුණ නැහැ කියන්න බෑ. මම තමයි ආදරයක් සහ සපෝට් එකක් ලැබුණු ලොකු මම හිතන හොඳම පර්සනැලිටි එක මම තමයි. ඉතින් ඒක ඒ වගේම අදටත් මීඩියා වලින් පුදුම ආදරයක් ලැබුණා. මට මීඩියා වලින් කතා කරද්දී ඒගොල්ලෝ මාව කන්සිඩර් කරන විදිය හැමදේම ඒක මම ඒගොල්ලන්ට දෙන කන්සිඩරේෂන් එක සහ මම මගේ පර්සනැලිටි එකකින් හින්දාත් තමයි. හැබැයි මම මේක තැනකදී දැක්ක ඔබ කියනවා අපිට තව චුට්ටක් සපෝට් කරා නම් මට ෆස්ට් ප්ලේස් ම ගේන්න තිබ්බා. ඇයි එහෙම කිව්වේ? ඒක මෙහෙමයි ආණ්ඩුවට කියපු දෙයක් ආණ්ඩුවට බනිනව නෙමෙයි. මොකද ඇත්තටම මම හිතන්නේ මම පොඩි දෙයක් කියන්න අද වුණත් දැන් මේ කාන්තා දිනේනේ. ඉතින් මම කාන්තා දිනේට ගොඩක්
මාට එන්න කියලා කම්පැනිස් වලින් ඒ දේවල් මගේ කතාව කියන්න කියලා තියෙනවා. ඉතින් මම මේ රටට දෙයක් ගෙනහම ආණ්ඩුවකින් අනිවාර්යෙන් මාව කන්සිඩර් කරන්න ඕනේ. අපි කියමු හරි මම යද්දි උදව් කළේ නැහැ. දැන් මම ආවට පස්සේවත් ඇත්තටම මට මං බලාපොරොත්තු වුණා ගැහණියක් වශයෙන් ප්‍රයිම් මිනිස්ටර් හරි මට මොකක් හරි වචනයක්කින් හරි මේ ස්තුති කරයි හරි නැත්තම් මේ මට මොකක් හරි වචනයක් හරි කියයි කියලා. ඉතින් එහෙම උන්නේ නැහැ. ඒක දැන් අලුත් ආණ්ඩුවක් නේ මං කියන්නේ හැම ආණ්ඩුවක්ම ගද්දි අපි කිව්වේ ඇත්තටම මෙහෙම ලංකාව රිප්‍රසන්ට් කරන්න යන කෙනෙකුට උදව්වක් තියෙන්න ඕනේ. ෆයිනෑන්ෂල් අතින් බැරි නම් මොකද ඇත්තටම රටේ ගොඩක් වෙන ප්‍රශ්න තියෙනවා. මම දැක්ක පෝස්ට් ගොඩක් දාලා තියෙනවා ඒ වගේ. ඉතින් වෙන ප්‍රශ්න ගොඩක් තියෙනවා මේ ලෝක විවාහ කරු රජින ගැන බලනවට වැඩිය. නමුත් ඊට වැඩිය මේ ගොඩක් අය ලංකාව රිප්‍රසන්ට් කරන්න යනවා ස්පෝර්ට් අතින් වෙන විවිධ දේවල් අතින් යනවා. ඉතින් ඒගොල්ලන්ට වීසා ගන්න හරි වෙන දේවල් වලට හරි ක්‍රමයක් හදන්න කියලා මම කියන්නේ. ඉතින් එතනදී මට ඒක කරගත්තේ මම මගේ මහන්සියෙන් සහ ඔය මේ රජයේ තැන්වල වැඩ කරන පොඩි අයගේ උදව් වලින් තමයි මම මේ දේවල් කරේ. ඒගොල්ලෝ මාව තේරුම් අරගෙන මෙතන තියෙන බරපතලතාවය සහ මගේ මෙතන තියෙන මොකද්ද මේ නීඩ් එක කියලා තේරුම් ගත්ත තමයි මට උදව් කළේ. ඉතින් මම හිතන්නේ උඩින් ඊට වැඩිය මාර්ගයක් හදලා තිබුණා නම් මම අර ඒවට ගිය මහන්සිය අඩුයි. මට මාර කාලයක් ගියා මේ දේවල් කරගන්න. හොඳයි. Think Next Level program එක ගැන අවසාන වශයෙන් මොකද හිතන්නේ? ගොඩක් සතුටුයි. ස්පෙෂලි මම හිතන්නේ මට ආඩම්බරයි කාන්තා දිනයට ඇවිල්ලා මං ගැන කතා කරන්න ලැබීම කියන්නේ කවුරු හරි කන්සිඩර් කරනවානේ මම මේ ගිය ගමන තවත් කාන්තාවකට ශක්තියක් වෙයි රෝල් මොඩල් එකක් වෙයි කියලා. ඉතින් ඒ ගැන මං ගැන මට ආඩම්බරයි. ඒ වගේම මං හිතන්නේ YouTube මං ඒක තමයි කොච්චර මහන්සි වුණත් ඔයාලට කිව්වා මම මහන්සි පාටයි කියලා. ඇත්තටම කොච්චර මහන්සි වුණත් මම මීඩියා වල මේ දේවල් වලට එන්නේ ෆස්ට් මීඩියා හින්දා තමයි මගේ ඉමේජ් එක තියෙන්නේ. ඕගොල්ලෝ තමයි මාව කොමියුනිකේෂන් මොකද මාව ඇත්තටම කවුරුත් දන්නේ නැහැ මම මේ ෆීල්ඩ් එකේ නෑ මේ රටෙත් නෙමෙයි හිටියේ. ඒක අනිත් එක ඕගොල්ලෝ කරන YouTube channel එකකින් හරි වීඩියෝ එකකින් හරි ඕගොල්ලෝ ටාගට් කරනවා දෙන්නෙක් තුන් දෙනෙක් සමහර විට එක්කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් එක්කෙනෙක්ගේ හරි මයින්ඩ් එක වෙනස් වෙනවා. ඉතින් ඒක ගොඩක් ඉම්පෝටන්ට් දෙයක්. මම සෝෂල් මීඩියා ඉන්න කෙනෙක්. ඉතින් සෝෂල් මීඩියා වල ඇත්තටම මට ගොඩක් වෙලාට මුකුත් හම්බෙන්නේ නැහැනේ. අපිට හම්බෙන්නේ පොඩි දෙයයි සෝෂල් මීඩියා වලින් සල්ලි අතින් ගත්තොත්. ඉතින් එතකොට මම වීඩියෝස් කරන්නේ කෙනෙකුට එක්කෝ එතනදී සතුටක් ලබන්න මම ඩාන්ස් කරන දෙයක් හරි දැකලා සහ අනිත් එක මගේ දෙයක් දැකලා ඒගොල්ලන්ට පොඩ්ඩක් හරි මොටිවේෂන් එකක් එනවනේ මෙයා කෙට්ටු වෙනවා මෙයා මේකප් කරනවා මෙයා ලස්සනට ඉන්නවා කියලා ඒ දේ දෙන එකත් අපිට රිටර්න් එකක් කොහෙන් හරි කියනවා කියලා මම හිතනවා. ඉතින් ඔයාට thank you මට ඉන්වයිට් කරලා. Thank you so much. ගොඩාක් කාර්යබහුල වෙලාවක වුණත් අපිත් එක්ක සම්බන්ධ වුණාට. ඉතින් ඉෂාදි කියලා කියන්නේ ලෝක රූ රජිනක් පමණක් නෙවෙයි. ඇය ව්‍යවසායිකාවක්. ඉතින් ඒ හැම දෙයකටම වඩා ඇය ආදරණීය මාවක්, ආදරණීය බිරිඳක්. ඉතින් ලෝක කාන්තා දිනය සමරන අද අපිට ඇයගේ ජීවිතයෙන් ගන්න පුළුවන් දේවල් ගොඩාක් තියෙනවා. පුංචි කාලේ Taman දැකපු හීනෙත් ඇය අද සාක්ෂාත් කරගෙන තියෙනවා. ඉතින් ඇය දිනලා ඉවරයි. ලෝකයන් දිනලා ඉවරයි. ඉතින් අපිට ඇය ආඩම්බරයක් ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම Think Next Level ඊළඟ වැඩසටහනින් හම්බ වෙමු. ඉතින් ඉෂාදී අපිත් එක්ක අපේ මේන් ස්පොන්සර් විදිහට සම්බන්ධ වෙලා ඉන්නවා QIB කැම්පස් එක. වසර 21ක පළපුරුද්දක් තියෙනවා අධ්‍යාපන ශාස්ත්‍රයේ උසස් අධ්‍යාපනයේ ලෝකල් ප්‍රෝග්‍රෑම්ස් ඒ වගේම ස්ටඩි අබ්‍රෝඩ් ප්‍රෝග්‍රෑම්ස් ඒ හැම දෙයකටම QIB කැම්පස් එක සම්බන්ධ වෙනවා. ඉතින් ඔබට තියෙනවා පුංචි තෑග්ගක්. මේක මම හිතනවා ඔබේ යාළුවෙකුට එහෙමත් නැත්නම් දන්න කෙනෙක් ඕනම කෙනෙකුට gift එකක් විදිහට දෙන්න පුළුවන්. ඉතින් මේ තෑග්ග ඔබට. Thank you.